ඉතින් අපි අද අලුත් පාඩමෙන් කතා කරන්න හදන්නේ කොහොමද පෙන්සිල් ආර්ට් එක Photoshop වලින් කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට ෆොටෝ එක ඕපන් කරලා අපි ඉස්සෙල්ලාම කරගන්නවා මෙයා කොපි එකක් කොපි කරලා හදාගන්න එක. ලේ එක කොපි කරන්න අපි Ctrl J ඔබනවා. එකපාර හිට් කරනවා. එතකොට කොපි ලේ එකක කොපියක් අපිට හම්බ වෙනවා. එතකොට කොපියක් හම්බ වුණාට පස්සේ අපි හදනවා hue saturation adjustment එකක්. hue saturation adjustment එකේ saturation එක අපි -100 කරනවා. -100 කරලා අපි layer 1 එකට ක්ලික් කරාම එතන blending option වලින් අපි දෙනවා color dodge කියන එක. එතන color dodge කියලා දුන්නාට පස්සේ අපි layer 1 එක නැවත invert කරගන්නවා. invert කරගන්න අපි control I ඔබනවා. එතකොට අපිට හම්බ වෙන්නේ මේ වගේ සුදු screen එකක්. දැන් මේක අපිට pencil art එකක් කරගන්න ඕන නිසා ඊට පස්සේ filter blur brushes blur වලට යනවා. අපිට එතෙන්දී අපේ අවශ්‍ය ප්‍රමාණයට මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන් ඕන ගන්නට. ඊට පස්සේ hit OK ඔබනවා. ඊට පස්සේ අපි නැවත මේක අවශ්‍ය ගන්නට ආවට පස්සේ මේක කලර්ස් අඩු වැඩි කරගන්න අපි levels වලට යනවා. levels වලට ගියාම ඕන මේකේ dark මදි නම් dark වැඩි කරගෙන lights up කරගෙන white පොඩ්ඩක් වැඩි කරලා අපි හදා ගන්නවා. ඉතින් හදාගත්තට පස්සේ අපිට හම්බ වෙනවා මේ වගේ pencil art එකක්. ඒ කියන්නේ Photoshop වලින් අරපු pencil art එකක්.